ඔව් මොකද වෙන්නේ? Good morning. මේක අපේ දෙවෙනි ව්ලොග් එක. මේක එච්චර දිග නම් වෙන්නේ නැති වෙයි. මේක ෂෝට් ඇන්ඩ් ස්වීට් අපි හිතන් ඉන්නේ කරන්න මේ. ඕකේ. අපි අද යනවා ෆොටෝ ෂූට් එකට. අපි ඒකට යන්නේ බඩගමුව කැලේට. ඔයාලා දන්නවා ඇති කුරුණෑගල සෙට් එක නම්. මේ අපි එතනට යන්. දැන් මම මේ ලෑස්ති වෙලා දැන් අපිට චූටි දුව ගන්න තමයි යන්න තියෙන්නේ. අපි දැන් එයාව අරගෙන ඊට පස්සේ තමයි අපි ලොකේෂන් එකට යන්නේ. එහෙනම් කට්ටිය සෙට් වෙලා ඉන්න. අපි බලමු චූටි දුවගේ ඩ්‍රෙස් එක කොහොමද තියෙන්නේ. අද මට ඉතින් මෙයා අම්මට සිරි වෙන්න ලස්සනයි. එහෙනම් කට්ටිය සෙට් වෙලා ඉන්න. අපි එයාව දැන් එතනින් දාගමු. අපි දැන් මේ තැනට ඇවිල්ලා ඉන්නේ. තාම මේ චූටි දුව ලෑස්ති වෙනවා. මං දැන් උදේ හටට තමයි ලෑස්ති වෙන එකත් දැන් වෙලා මං හිතන්නේ හතහමාරත් පහු. මේ ඉතින් ඕක තමයි තත්ත්වේ. ඕන පිරිමියෙක්ට අත් වෙන්න පුළුවන් ඉරණම. අපි දැන් චූටි දුව ගත්තා. මේ ජයග්‍රාහී ලෙස පටන් ගත්ත ගාම මොකද්ද එයාගේ මොකද්ද අමතක වුණේ? ෂෝල් එක දාලා ෂෝල් එක අමතක. දැන් අපි ආයේ හරවන් යනවා. අවුලක් නෑ ඉතින් ඔහොම තමයි. අපි එහෙනම් දැන් ලොකේෂන් එකට ගිහිල්ලාම අපි හරියට අපිව පෙන්නන්න. අපි තාම මේ හරියට පේන්නේ නෑනේ. එහෙනම් අපි එතනින් සෙට් වෙමු. A few moments later. හරි ඉතින් අපි දැන් ලොකේෂන් එකට ආවා. චූටි දුව ඔය පැත්තෙන් දැන් බැහැලා එනවා. මං ඉතින් හරි ඉතින් ඔන්න අපි දැන් තැනට ඇවිල්ලා ඉන්නේ. අපි යම් බලන්න වැඩි. ලොකේෂන් එකට එනකොටත් අපි විනාඩි 10ක් විතර පරක් වෙලා තමයි තිබ්බේ. ඊට පස්සේ ටක් ගාලා ඉතින් මේ අයිලයිනර් ඇඳලා තිබුණ නැහැ. ඒකත් ඇඳගෙන අපි ෂූට් එකට ලෑස්ති වුණා. ඉතින් අපේ අක්කලා දෙන්නත් අද අපේ සපෝට් එකට අපිත් එක්ක ආවා. ඔන්න පමනට ඇද කරනවා. මාමගේ නම් වැඩේම ඉතින් මට ඇද කරන එක තමයි. ඔතනදි කියන්නෙත් මගේ බඩ වැඩි කියලා. දන්නවනේ ඉතින් අපි කොහෙ ගියත් හිනා වෙවි ෆන් එකේ තමයි ඉන්නේ. මෙන්න මේ වගේ දේවලුත් වෙනවා ඉතින්. හුඟක් දුරට ඔයාලා අපේ ෆොටෝස් දකින්න කලින් ව්ලොග් එක දකි. ඉතින් ෆොටෝස් හම්බුනහම අපි අප්ලෝඩ් කරන්නම්කෝ. ඉතින් අපි දෙන්නාගේම ෆොටෝස් වීඩියෝස් අරගෙන ඉවර වෙලා ඊට පස්සේ මම ඉතින් මගේ ෆොටෝස් ටිකකුත් ගත්තා. අපේ ෆොටෝස් ගත්තේ චමෝද් සුබසිංහ අයියා CS photography. ඉතින් ඒ අයියා අපිත් එක්ක හරිම ෆ්‍රෙන්ඩ්ලි විදියට පෝසස් එහෙමත් කියලා දීලා හරි ලස්සනට ෆොටෝස් ටික අරගෙන දුන්නා. ඉතින් දැන් තමයි අපි මේ මොකද? ෆොටෝ ෂූට් එක ඉවර කරා. ෆොටෝ ෂූට් ඉවර කරා. දැන් අපි යන්න තමයි හදන්නේ. දැන් යන්න තමයි හදන්නේ. එහෙනම් කට්ටිය බලන්න සාමාන්‍යයෙන් ෆොටෝ ෂූට් එකට කලින් ව්ලොග් එක එයිද නැත්නම් ව්ලොග් එකට කලින් ෆොටෝ ෂූට් එක එයිද කියලා කියන්න බෑ. මේ එහෙනම් කට්ටිය බලන් ඉන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න තියෙන ඔක්කොම කරන්න. ෂෙයා කරන්න. බලාගෙන හිටියට. Thank you. Bye. අපි ආයෙ දවසක ව්ලොග් එකෙන් හම්බෙමු. Bye.